ආයුබෝවන්. ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ රේනු ෆැෂන් ඩිසයින් YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ දවස්වල පොපියුලර්ම පැටර්න් එකක් වෙන ප්ලාසෝ පෑන්ට් එකත් එක්ක එකටම තියෙන බ්ලවුස් එකේ බ්ලොක් එකයි. ඉතින් මේ දවස්වල මම බ්ලොග්ස් වල වීඩියෝ විතරක් කරන්නේ. එතකොට වීඩියෝ එක කෙටි වෙන නිසා ඔයාලට බලන්නත් හරිම ලේසි. ඉදිරියට තවත් වීඩියෝස් ගේනවා. මීට කලින් දාපු ප්ලේයාර්ඩ් ගවුමේ බ්ලොග් එකේ වීඩියෝ එකට ගොඩාක් ප්‍රචාර තිබුණා. තව ගොඩක් අය බලලා තිබුණා. ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. මම හිතනවා ඉදිරියටත් ඔයාලා මාත් එක්ක ඉඳී කියලා. දැන් අපි මේ බ්ලවුස් එකත් එක්ක එන ට්‍රවුසර් එකේ මිමි ගන්නේ කොහොමද කියලා බලමු. මේ ඇඳුමට අපිට අවශ්‍ය වෙන්නේ A-line ගවුමේම මිමි ටික. ඊට අමතරව ගෝල්ඩ් පියුස් විතරයි මේකට එකතු වෙන්නේ. මුලින්ම මම අරන් තියෙන උරහිස අඟල් 16යි 16 දෙකෙන් බෙදනවා. එතකොට මට අඟල් 8ක් එනවා. මැහුම් වාසි අඟල් භාගයක් එක්ක 8මාරයි උරහිස් මිම්ම. රැගල් පළල 32යි පපු වට මිම්ම. ඒකට අඟල් 8ක් එකතු වෙනවා. එතකොට 40යි අඟල් 40 මම 4ෙන් බෙදනවා. රැගල් පළල මට 10ක් එනවා. පොයින්ට් උස අඟල් 9යි 9ට මැහුම් වාසි භාගයක් එකතු කරනවා 9මාරයි. ඉන දක්වා උස අඟල් 14යි මැහුම් වාසි භාගයක් එක්ක අඟල් 14මාරයි. සම්පූර්ණ උස අඟල් 28යි 28ට මං අඟලකුත් මැහුම් වාසි භාගයකුත් එකතු කරනවා. එතකොට 29මාරක් එනවා මට සම්පූර්ණ උස. ඉනවට එනවා අඟල් 24ක් 24ට මං අඟල් 8ක් එකතු කරනවා. මේක සම්මත මිම්මක්. ඒක මම එතකොට 32ක් එනවනේ 32 අඟල් 4ෙන් බෙදනවා. එතකොට ඉනවට මිම්ම එනවා අඟල් 8ක්. කර ගැඹුර අඟල් 14යි 14 මම 4ෙන් බෙදනවා 3මාරක් එනවා. මම කරපල්ල ගන්න මේ අඟල් 3මාරෙන් භාගයක් අඩු කරපුවාම එන අඟල් 3 තමයි කරපල්ල ගන්නේ. ගෝල්ඩ් පියුස අඟල් 8යි. දැන් අපි බලමු මේ මිමි ටික සකස් කරගෙන කොහොමද බ්ලොක් එක ඇඳගන්නේ කියලා. ඔයාලට මේ පේන්න තියෙන්නේ ප්ලාසෝ පෑන්ට් එකත් එක්ක එකටම තියෙන බ්ලවුස් එකේ බ්ලොක් එකයි. ඔයාලට මම මුලින්ම කිව්වා වගේ මේ බ්ලොක් එකේ අපහැදිලි තැනක් එහෙම එනවා නම් ඊට කලින් මගේ A-line ගවුමේ වීඩියෝ එක බලන්න. මේ ඇඳුම හරිම ලේසි. ඔයාලා මේ මම ඇඳලා තියෙන එක ඔයාලට අපහැදිලි නම් මම අකුරෙනුත් ලියලා තියෙනවා ඒ තැන්වල කරන්න ඕනි දේවල්. මුලින්ම මම පෙන්වන්නම්. අපි ඉස්සලාම ගන්න ඕනි අඟල් 3ක්. රෙද්ද දෙකට නමලා අඟල් 3ක් දෙපැත්තෙම අහුවෙන විදියට ගන්න ඕනේ අඟල් 3ක් ඉදිරියට. ඉන්පසුව මම අරන් තියනවා මේ A-line ගවුමේ මෙෂර්මන්ට් ටික යන්නේ උරහිස අඟල් 8මාර මේ ඉදිරිපස කොටස ඇඳෙන්නේ. ඊට පස්සේ කරපලන 1.3 කාලක් පහත් කරලා මම කර හැඩය ඇඳන් තියෙනවා. පසුව මෙතන ඉඳලා පහළට රැගල් උස අරන් තියෙනවා 8මාරක් මේ උරහිස පල්ල ගත්තම 8මාරම රැගල් පළල අඟල් 10යි. පසුව දැන් මේ තුන ගත්ත තැන සම්පූර්ණම ඉර පහළටම ගහිලානේ තියෙන්නේ අපි ගත්ත විදියට. ඉන්පසු කර පළල අරන් තියෙනවා අඟල් 3ක්. මේ අපි කර පහත් කරපු එකේ හැඩේ අඟල් 3ක් කර පළල අරන් තියෙනවා. කර ගැඹුර අඟල් 3මාරයි. මූලික කර මම ඇඳගෙන තියෙන්නේ මේ. දැන් මම උස වල ටික ගන්න යන්නේ. මූලික කර අපි ගත්ත අඟල් 3 තැන ඉඳලා මුලින්ම මම ගන්නවා පොයින්ට් උස 9මාරයි. ඉන දක්වා උස අඟල් 14මාරයි. A-line ගවුමේ සම්පූර්ණ උස 29මාර. මේ අරන් තියෙන්නේ. පස්ව අපි දැන් මේ ඇඳුමේ උස ගන්නේ මේ ඉනවට ඉඳලා අපි ගන්න උස තමයි මෙතනින් ගන්නෙ. ඒ දක්වා මේ පහළට අරන් ගන්න ඕනි. මේ A-line ගවුමේ 29මාර. දැන් ඉන ළඟ ඉඳලා අපි පහළටම අර ගන්නවා සම්පූර්ණම උස මේ ඇඳුමේන. පසුව දැන් ඉනවට අඟල් 8 මාක් කරනවා මම. මේ 14මාර ගත්ත තැන ඉඳලා දැන් මේ ඉඳලා 8ක් මාක් කරනවා. ඊපස්ව 10 ඉඳලා මම ඒ 8ට මුලින්ම ඇඳ ගන්නවා මෙතනද. ඉනවටට. පසුව දැන් අපි මේ 29මාර ගත්ත තැන ඉඳලා 12ක් ගත්තනේ. අපි වාටිය රේඛාව ගත්තේ අඟල් 12. දැන් මේ A-line ගවුමේ එන විදියට අපි දැන් මේ සම්පූර්ණ මේ ඇඳුමේ උස ගත්ත ආකාරයට මේ ඉනේ ඉඳලා සම්පූර්ණ මීර ගහනවා මේ වාටිය රේඛාව දක්වා. A-line ගවුමේ ඒ අකුර හැඩයට එන හන්ද මේ ඒ අකුරක් විදියට තමයි අපි අරන් තියෙන්නේ. දැන් මම කියලා දෙන්නම්
මේකේ ඇඳුමේ බ්ලවුස් එක එන විදිය. දැන් අපි මූලික කරගත්තනේ අඟල් 3:00 මෙතන. එතන ඉඳලා අඟල් 2ක් ඉදිරියට ගන්නවා. පසුව ඉනවට තියෙනවනේ එතන ඉඳලා අඟල් 2ක් ඉස්සරහට ගන්නවා. මේ කොටස අපි ෂිපර් එකක් හරි බොත්තම් හරි දානවා නම් තමයි මේ කොටස එන්නේ. දැන් අපි බලමු කරුව ගන්න ආකාරය. මම ඔයාලට කියවනේ කරුස ගෝල් පියුස අඟල් 8යි කියලා. ඉනේ ඉඳලා තමයි පහළට මේ 8 ගන්නෙ. අපි 8ට 8 අඟල් භාගයක් එකතු කරලා 8:00ක් මම අරන් තියනවා මැහුම් ආසි භාගයක් එක්ක. මෙන්න මේ ආකාරයට ඉදිරිපස කරුව ඇදෙනවා. මෙතන අඟල් 3 ළඟටම එන්න ඕනි. පසුව දැන් අපි බලමු මේ හැඩය ගන්න විදිය. මෙතන ඉඳලා අපි දැන් හැඩය සාමාන්‍යයෙන් ගන්නවා මේ ආකාරයට. ඔයාලට මේ පැත්තට අඟල් 5ක් 6ක් 7ක් කැමති විදියට ගන්න පුළුවන්. හිරවටම ඕනි නම් ප්‍රමාණය ටිකක් අඩු කරන්න පුළුවන්. හැබැයි මෙතන ඉඳලා අපි ගන්න තැන ඉදිරියට අඟල් 7ක් එන්න ඕනි. හිරට ඕනි නම් අඩු ප්‍රමාණයක් ගන්න පුළුවන්. මෙතන හැඩේ සාමාන්‍යයෙන් මිමි ඕනි නැහැ. මෙතන ඉදිරියට ගන්නකොට අඟල් 7ක් හරි 5ක් හරි 6ක් හරි කැමති විදිහකට ගන්න පුළුවන්. ඉන්පසුව මෙතන කරුව ඉදිරිපස කරුව අංශය ඇඳ ගන්නවා. කරුවේ මූට්ටුව අංශ මූට්ටුව. දැන් අපි බලමු. දැන් මම ඔයාලට කියලා දීලා තියෙනවා මේ දැන් අත ගන්න විදිය හරි ලේසි. මෙතන දෙකට බෙදලා හරි මැදින් අඟල් භාගයක් මෙහාට අරගෙන මෙහෙම ඇල ඉරක් ගහගෙන මේගේ අඟල් 2:00ක් ඉහළටත් මේ රැගල් පල්ල රේඛාවේ අඟල් 2:00 ගොත් අරගෙන ඉදිරිපස අත්කට මම ඇඳ ගන්නවා. දැන් ඔයාලට මම මේ ගවුමේ සාමාන්‍යයෙන් ඔක්කොම ටික කියලා ඉවරයි. ඉදිරිපස කොටසේ නැවතත් මතක් කරන්න මෙතන අපිට හිරට ඕනේ නම් අඩු ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අඟල් 5ක් හෝ 6ක් මේ ටික විහිදිච්ච වගේ වෙන්න ඕනේ නම් අඟල් 7ක් ගන්න පුළුවන්. දැන් මම කියලා දෙන්නම් පිටුපස මේ බ්ලොක් එකේ පිටිපස කොටස ගන්න කොහොමද කියලා. දැන් මේ ඇඳුමේ පිටිපස කොටස ගන්නකොට මම හැමදාම කියනවා වගේ ඉදිරිපස බ්ලොක් එකකින් භාගයක් අඟල් භාගයක් නමලා තමයි පිටුපස රෙදි කොටස තියන්නේ. එතකොට අපි දැන් මේ ෂිපර් එහෙම අවශ්‍ය නැහැනේ. ඒ කැල්ලත් ඇතුළට නමලා ඉදිරිපසින් බ්ලොක් එක තියෙනවා. මේ ඉදිරිපසට අඟල් භාගයක් පහු කරලා පිටුපස බ්ලොක් එක තියෙනවා. මම මේ රතු පාටින් පෙන්නලා තියෙන පිටුපස කොටස. එතකොට අපි දැන් අඟල් භාගයක් පහත් කරලා මූලික කරගත්ත 3 තැන ඉඳලා ඉහළට අඟල් 1:00ක් ගන්නවා. නැවතත් මම අඟලක් පහත් කරලා පිටුපස කර ඇඳ ගන්නවා. කරහැඩ පාත් කරපු ඉදිරිපස කරහැඩ පාත් කරපු 1.3 කාල ළඟින් ඉහළට අඟල් 1:00ක් යා කරලා මේ ඉර යා කර ගන්නවා. ඉන්පසු අපි දැන් අඟල් භාගයක් මේ ඉදිරිපස අත්කටට මෙහාට කරානේ. අපි ඒ අත්කට පිටිපසට අහුවෙන්නේ මෙහෙම පිටිපස අත්කට ඇඳ ගන්නවා. දැන් පිටිපස කරුව එන්නේ එතකොට අර ඉදිරිපස අපේ ඒ කරුවම තියෙනවනේ. එතනින් චුට්ටක් අඟල් භාගයක් මෙහාට වෙලා මේ පිටිපස කරුව ඇඳෙනවා. මේවා ඔක්කොම සම්පූර්ණ මේ විදිහටමයි එන්නේ පිටිපස කොටසට. මේ ආකාරයටයි ප්ලාසෝ පෑන්ට් එකයි බ්ලවුස් එකයි දෙකම එකට එන ඇඳුමේ බ්ලොක් එක හැදෙන්න. හරිම ලේසි. කිසිම අපහසුයක් නැහැ. ඔයාලට මෙෂර්මන්ට් ටික හරියට ගත්තනම් ඒ ලයින් ගවුමේ මිමි ටික හරියටම අරගෙන ඒ විදිහටම මෙතන විතරක් කොටස දික් වෙනවා. මේ කරු කොටසයි මේ ඉදිරිපස 3 අඟල් 3 එන ටිකයි මේ අඟල් දෙකෙන් ෂිපර් හරි බොත්තම් කාස හරි හැදෙන ටිකයි ආපුවම හරිම ලේසි. මේ සිම්පල් විදියට මේ මිමි ටික අරගෙන ඔයාලට බ්ලොක් එක හදාගෙන මේ ඇඳුම මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක්, කමෙන්ට් එකක්, ෂෙයා එකක් දාන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕනේ නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.